මේ දැන් අපි මෙයාට මේ ටික දවසකට TikTok එක නතර කරමු. බෑ බෑ. අනේ මේ TikTok එක නම් ඉතින් TikTok එක බැහැ, පැකේජ් එක ඉවරයිනේ. දාන්න ඉතින්. මොකටද දාන්නේ? ඇයි මගේ ෆෝන් එකට? ඉතින් TikTok නැති පැකේජ් එකක් දාන්නම්. පොඩි පැකේජ් එකක්. අනේ TikTok තියෙන එකක් දාන්න. Facebook එපා. ඉතින් TikTok මොකටද ඔච්චර බලන්නේ? බලන්න ඕනේ ඒකේ සින්දු තියෙනවා, ඒක ආසයි පුතේ. දැන් මේ ලෝකේ TikTok නැති වුණොත් මොකද කරන්නේ? නැති වුණොත් නිකන් ඉන්නේ නෑ. තියෙන හින්දා බෑ. තියෙන හින්දා? TikTok තියෙනවනේ නේද ටොට්ටෝ? අපි දෙන්න තනියම ඉද්දි නේද? ඔයා විතරයි ඉන්නේ සෙල්ලම් කරන්නවත්. ලෙඩ වුණාම සෙල්ලම් කරන්න බෑ. හරිද දැම්මද? TikTok නෑ ඉතින්. TikTok තමයි වැඩි. අද බලන්නෙත් නෑ.